2016 ලස්සන ගානක් හදන්නද? රුපියල් 800ක් වටිනා භාණ්ඩයක් ආනයනයේදී 6%ක තීරු බද්දක් ගෙවිය යුතුය. තීරු බදු මුදල සොයන්න. මොකද කියන්නේ? රුපියල් 800ක් වටිනා භාණ්ඩයක් ආනයනයේදී 6%ක තීරු බද්දක් ගෙවිය යුතුය. තීරු බදු මුදල සොයන්නලු. කොහමද හදන්නේ? එක 800 ගන්නවා. අපේ බද්ද කීයද? බද්ද ඇවිල්ලා 106යි. එතකොට මොකෝ වෙන්නේ? 800 වැඩි කරනවා 106යි. වෙන වැඩි කිරීම 106යි. බිංදු දෙකට බිංදු දෙක ගමුවා. මේක ලියන්න මේක ලියනවනම් මෙන්න මේ කෙලි ලියන්න නෑ ඔයාලට තේරෙන්න. මේ 800 වැඩි කරා යටට 100 දැම්මා උඩට 6 දැම්මා. දැක්කද? ඔන්න ඔහොම. හරිද බලන්න. දාලා බිංදු දෙකට බිංදු දෙක කපන්න. මේ බිංදු දෙකට මේ බිංදු දෙක කොට වරක් 6 48යි. රුපියල් 48යි. හරිනේ? වෙනවද බලන්න. ඊ ඇති වෙන රූප සටහනේ ඒ මොකද්ද? මේලෙද ඡේදනයේද? මේලෙද ඡේදනයේද තියෙන්නේ? ඒ ඡේදන B උපකුලකේ නිරූපණය වෙනකෝ ඒ දේශ අඳුරු කොට දක්වන්න. දී ඇති වෙන රූප සටහනේ ඒ මේල B ඒ ඡේදන B උපකුලකේ නිරූපණය වන ප්‍රදේශ අඳුරු කොට දක්වන්න. ඔයාලා දන්නවා මෙන්න මේ පැත්ත ඇවිල්ලා මේ පැත්ත මොකද්ද? මේ පැත්ත ඒ පැත්ත ඇවිල්ලා ඡේදනේ. හරි. මේ පැත්ත ඇවිල්ලා ඡේදනේ. නොකලියා ගන්න. මේ පැත්ත ඇවිල්ලා මාළේ පැත්තට එනවා මේලේ. මාළේ නම් මේලේ. හරිනේ? මාළේ මේලය නම් මොකෝ වෙන්නේ? මේක තියෙන ඡේදනේ. ඒ කියන්නේ ඡේදනේ කියන්නේ ඒටත් අයිති වෙලා බීටත් අයිති වෙන්න ඕන. ඒ කියන්නේ දෙන්නටම අයිති වෙන්න ඕන. දෙන්නටම අයිති වෙන කාලෙකෝ. මෙන්න දිනවා. මෙන්න දිනවා. මෙන්න ඒ පේනවද? මෙන්න B. එතකොට ඒ ඡේදන B කියන්නේ කවුද? ඒ ඡේදන B කියන්නේ කවුද? මෙන්න මෙයා. දැක්කද? අන්න එයා තමයි ඒ ඡේදන B. තුනකට යනවාලු. ඒක ලියන්න තත්පර කියලා ලියන්න ඕන නම් තත් කියලා ලියන්න. තුනකට යනවාලු 48ක්. හරි. බස් රථයේ වේගය තප්පරයට මීටර වලින් සොන්නලු. ඉතින් බලන්න කොච්චර ලේසියද කියලා. ඕකද තප්පරයට මීටර වලට හරවන්නේ කොහොමද? 48 බෙදන්න කීයෙන්ද? මෙතන වෙන්න ඕනි කීයද? මෙතන වෙන්න ඕනි කීයද? තප්පර පැත්තේ ඉන්න ඕනේ 1යි කියලා. මෙතන 1යි. මෙන්න මෙතන 1යි තප්පර. තත්පර 3කදී 48යි නම් තත්පර 1කදී ඒක තමයි තත්පරයට මීටර කියන්නේ. දැක්කද? එහෙනම් 48 බෙදුවා 3ෙන්. මෙතන තියෙන එකෙන් බෙදුවා මේ තත්පරයකට. ඒක තත්පර 3කට 48යි නම් තත්පර 1කට 48 3ට බෙදුවා. උත්තරය ගත්ත 16යි. දැන් මොකෝ වෙන්නේ? හතරවෙනි ගාන. මෙන්න මේ ගාන පොඩ්ඩක් අරුවක් දාලා ලියා ගන්න. මේ ගාන මේක විභාගෙට අහනවා. මේක අමාරු උත්තරම් පේපරේ තියෙනවා. අරුවක් දාගන්න. මෙන්න මේ ලොග් ගාන.
කිව්වා මම මේක log 2 16 සමානයි 4යි. දර්ශකාකාරයෙන් දක්වන්නලු. දර්ශකාකාරයෙන් දක්වන්නලු. දර්ශකාකාරයෙන් දක්වන්නේ කොහොමද? කොහොමද දර්ශකාකාරයෙන් දක්වන්නේ? ලොක් පදේ අමතක කරා. කපලා දැම්මා. හරි. ලොක් පදේ පා. ලොක් පදේ පාපට. දර්ශකාකාරයෙන්නේ මේ දර්ශක ආකාරයෙන්. ලොක් පදේ පා හරි. දෙක ගන්න. දෙක ගත්තා. මේ දෙන්න මාරු කරන්න. මේ දෙන්න මාරු කරන්න. එතකොට 2 4 සමානයි 16යි. ඉතින් ඇත්තටම 2 4 ලියලා බලන්න 16යි නෙමෙයිද කියලා මේ. 2 වැඩි කිරීම 2 වැඩි කිරීම 2 වැඩි කිරීම 2 දෙවරක් 2 4යි 4 වරක් 2 8යි 8 වරක් 2 16යි දැක්කයි. ඒ කියන්නේ මෙන්න මේක බලයක් විදියට ලියන එක තමයි මේ දර්ශකාකාරයෙන් ලියනවා කියන්නේ. මේ ලඝු තියෙන එක දර්ශකාකාරයෙන් ලියන්නේ කොහොමද? ලොක් පදේ අමතක කරා. මුලින්ම මොකෝ කරන්න ඕන? ලොක් පදේ අමතක කරා. ලොක් පදේ අමතක කරා. ඊට පස්සේ දෙවෙනි පියවර මේ දෙන්න මාරු කරන්න. මේ දෙන්නගේ ප්ලේස් දෙක මාරු කරන්න. මේ මෙයා මෙතෙන්ට දාන්න, මෙයා මෙතෙන්ට දාන්න. දාලා බලන්න මොකෝ වෙන්නේ කියලා. දැම්මම ඔයාලට පේනවා 2 4 දෙකේ උඩ ගාවට 16 යනවා. sorry ඒක දෙකේ මෙතෙන්ට 4 එනවා. 4 තිබ්බ තැනට 16 එනවා. එතකොට 2 4 සමානයි 16යි. දැක්කද? අන්න ඒකයි කතාව විතර. මානුක දෙයක් නැහැ. ඉතින් අන්තිමට බලන්න 2 4 උත්තරේ එනවා 16යි කියලා. හරි 5. විසඳන්න. ඒක කොහොමද ගන්න? විසඳන්න. x ඍණ 1යි x ඍණ 2යි සමානයි බිඳුවයි. ඔනෝකටත් අරුවක් දාගන්න. ඕකත් අනිවාර්යයෙන්ම තියෙනවා පේපරේ ඔය වගේ ඕක ඔන්නෝම ආන. ඔය ගානත් අරුවක් දාගෙන විභාගයට කලින් දවසේ බලාගෙන යන්න. මේ වගේ ගානක් මොකද්ද කියන්නේ? විසඳන්න. විසඳන්න. කොහොමද පුතේ විසඳන්නේ? මොකද්ද ඔය විසඳනවා කියන එකේ තේරුම? මොකද්ද අතර විසඳනවා කියන්නේ? විසඳනවා කියන්නේ x ට ගන්නවා උත්තරයක්. හරි x ට ගන්නවා උත්තරයක්. x ට උත්තරයක් ගන්න කොහමද? x ට උත්තරයක් ගන්න නම් අපි x තනි කරන්න ඕන. අර මම හැමනිතරම කියන්නේ x තනි කරන්න ඕන. x ට උත්තරයක් ගන්න නම් x තනි කරන්න ඕන. හරි දැන් x ට උත්තරයක් ගන්න x තනි කරන්නේ කොහොමද? මේ බලන්න. මේ කෑල්ල ගිහිල්ලා දැන් මේ කෑල්ල දැන් මේ දෙන්නම ಗುಣ කරාම බිඳුවයිනේ. ඒ කියන්නේ එක්ක මෙහා බිඳුවයි එක්ක මෙහා බිඳුවයි. එහෙම නැත්නම් මේ දෙන්නම බිඳුවයි. හරි අපිට වැඩක් නැහැ ඒක. එක්ක මෙහා බිඳුවයි එක්ක මෙහා බිඳුවයිනේ. ඉතින් අපි ගමුකෝ x ඍණ 1 සමානයි බිඳුවයි. ඇයි එක්ක මෙහා බිඳුවයි. එහෙනම් x ඍණ 1 සමානයි බිඳුවයි. එහෙම නැත්නම් x ඍණ 2 සමානයි බිඳුවයි. x ඍණ 2 සමානයි බිඳුවයි. මම මෙතන ලිව්වා මට යාපති ඉඩමදි හින්දානේ. හරි. දැන් මොකෝ වෙන්නේ වැඩේට? දැන් ඔයා දන්නවා තනි කරගන්න. කොහොමද තනි කරන්නේ? දැන් මෙතන වරහන තිබ්බ කියලා වැඩක් නැහැ නේ. වරහනේ තේරුමක් නැහැ. x ඍණ 1 සමානයි බිඳුවයි කියලානේ ඔය තියෙන්නේ. හරිද? ඔව්. එතකොට x සමානයි මේ ඍණ 1 මේ පැත්තට යනවා ධන 1 වෙනවා. හරි. මෙතන x සමානයි ඍණ 2 මේ පැත්තට යනවා. දැන් එතන තෝරන ලියන්න වරහන නැති කරලා ලියන්න x ඍණ 2 සමානයි බිඳුවයි. ඊට පස්සේ ලියන්න x සමානයි මෙතන 2යි. අන්න වැඩි. x සමානයි 2යි x සමානයි ධන 1යි. දැක්කද? මා ලොකු දේවල් නැද ලකුණු කීයක්ද බලන්න. ලකුණු දෙකේම 5ක් යයි ලකුණු 10ක් ආවා එතන. අසල ගානක්. 2x ධන 1 2x ධන 1 කුඩායි හෝ සමානයි 5යි.
2x ධන 1 කුඩායි හෝ සමානයි 5යි. අන්න පුතේ වැඩි. ඒක කොහොමද කරන්නේ? 8 ආසර. මාරු. මේකෙත් මොකද කියන්නේ? අසමානතාව සපුරාලන ධන නිකිල සියල්ලම ලියා දක්වන්න. මේ මහා ලොකු දෙයක් කියනව නෙමෙයි ඈ. අසමානතා ඔබ සපුරාලන ධන නිකිල සියල්ලම ලියා දක්වන්න. හරි. ඊට කලින් අසමානතාව අපි විසඳලා ඉන්නේ බයි. ඕක උගන්වනවා 8 ආසරේ. මේ බලන්න අසමානතාව විසඳන්නේ කොහොමද කියලා. මෙන්න මේකේ තේරුම තමයි කට ඇරිච්ච පැත්ත ලොකුයි කට ඇහිච්ච පැත්ත පොඩි. ඒක හරිනේ. මේකේ මෙහෙම දාලා තියෙන එකේ තේරුම තමයි කුඩායි ඒ කියන්නේ කුඩායි හෝ සමානයි. එහෙම නැත්නම් විශාලයි හෝ සමානයි. දැන් මේකේ තේරුම පහට වඩා කුඩායි හෝ සමානයි. පහට වඩා කුඩායි හෝ සමානයි. හරිනේ. දැන් දාගමු උත්තරේ. මෙන්න මෙහෙම. x තනි කරන්නනේ ඕන. x තනි කරන්න ඕන. දැන් ආයෙත් අර කතාව x තනි කරන්න ඕනේ නාම. x ගේ වදකාරය ටික අයින් කරන් ඉන්න ඕන. වදකාරය විදියට මුලින්ම අයින් කරන්නේ කවුද? වදකාරය විදියට මුලින්ම අයින් කරන්නේ. වදකාරය විදියට මුලින්ම අයින් කරන්නේ එක. එකනේ. එහෙනම් මෙතන දන්නවා 5යි. මේක මේ පැත්තට දැම්ම ඍණ 1යි. මෙතන 2යි x. අයින් එකක් ගියාම 4යි. මෙතන 2යි x. බෙදන්න දෙකේ. මේ පැත්තත් බෙදන්න දෙකේ. මේ දෙකට මේ දෙක ගැපුවා x උඩායි හෝ සමානයි 2යි. හරි. දැන් ආන්නේ මොකද්ද ධනනේ කියලා ඔක්කොම ලියන්නලු. x ගන්න පුළුවන් ධනනේ කියලා මොනවද දානවා? 1x 2 වෙන්න පුළුවන්. 1x 2කට වඩා අඩු වෙන්න පුළුවන්. ඇයි? මේ බලන්න මෙතන සමාන ලකුණක් තියෙනවානේ. ඒ කියන්නේ x සමානයි 2 වෙන්නත් පුළුවන්. 2කට වඩා අඩු වෙන්නත් පුළුවන්. එහෙනම් x සමානයි 1යි. x සමානයි බිඳුව ගන්න පුළුවන්ද? x සමානයි බිඳුව ගන්න බෑ. ඇයි ඒ? x සමානයි බිඳුව ගන්න බෑ. අපිට ලියන්න කියන්නේ ධනනේ කියලා. ධන උත්තර ධන ඉලක්කම් ධන සංඛ්‍යා තමයි ලියන්න කියන්නේ මේ. හරිනේ. එතකොට 1,2 අන්න වැඩි. හරි. 7 මාර ලස්සන ගානක් 1.8x ධන 1.2x 1.8x ධන 1.2x කොහොමද කරන්නේ? භාග දෙකක් සුළු කරනවා නම් කොහොම වුණත් x නෙමෙයි මොනවා තිබ්බා? හරය එකටම වෙන්න ඕනේ. හරය සමාන වෙන්න ඕනේ. හරය සමාන ඔන්නෝව තමයි ලියාගන්න. හරය සමාන විය යුතුය. හරය සමාන විය යුතුය. හරය සමාන වෙන්න ඕනේ නම් හරය සමාන වෙන්න ඕනේ නම් මෙතන 2x තියෙන්නේ මෙතන x තියෙන්නේ. මොකෝ ඉතින් කරන්න ඕන? දන්නවනේ. මෙයා දෙකක් කරගන්න ඕන. මෙයා දෙකක් කරන්න නම් කීයෙන්ද වැඩි කරන්න ඕන? එයා දෙකක් කරන්න නම් දෙකෙන් තමයි වැඩි කරන්න ඕන. වෙනුවෙන්ද වැඩි කරන්නේ? මේ රන් ටික දාලා ගත්තා. මේක වැඩි කරා දෙකෙන්. මේකත් වැඩි කරා දෙකෙන්. මෙතන දෙවරක් 1 2යි. 2 වැඩි කිරීම x 2යි x. දාන්න මෙතන 1යි. මෙතන යට 2යි x. හරිනේ? හරය සමානයි. මෙන්න හරය සමානයි. හරය සමානයි නම් පොදු හරයක් ගන්නවා 2x මේ දෙන්නටම පොදු එක්කෙනෙක් ගන්නවා 2x. අවුලක් නැහැ. දෙන්න ගැව්වා ඉරක් උඩින් 2 ධන 1. 2 ධන 1 කීයද උත්තරේ? 2 ධන 1 3යි. ආයෙනම් උත්තරේ 3යි. අන්න ආයි කුඩා පොදු ගුණාකාරය ගන්න තියෙනවා ඈ. කුඩා පොදු ගුණාකාරය හොයන්න බලන්න. අර මන් දීපු මේ මං ගෲප් එකට දාපු ටියුට් එකේ කුඩා පොදු ගුණාකාරය හොයන්න තිබ්බා. xy හා x වර්ග යන බීජ ප්‍රකාශන දෙකේ කුඩා පොදු ගුණාකාරය සොයන්න. මේ දෙක ලියාගත්තා. දන්නවනේ. මේක මෙහෙම ලියාගත්තා. මේකේ පද ටික x වැඩි කිරීම y. මේක x වර්ගමයි. ඕනයිද x වැඩි කිරීම x කියලා ලියන්න. ඉතින් ඒක වැඩක් නැහැ. x වර්ගම කියන්නේ ඉතින්. හරි. දැන් මෙතනට දෙයියනේ කෝකටත් අයිල වගේ 1y එකයිනේ තියෙන්නේ. ඉතින්
අපිට ඉන්න එකම මිනිස්සයා මෙච්චරයි. ඉතින් අපි ආව තමයි ගන්න මෙතෙන්ට. x තියෙනවා x දැන් අපේ පදවික මොනවද x y නේ. x වල මෙතන එක තිබ්බට මෙතන දෙක තියෙනවා. එහෙනම් අපි ගන්න දෙක තියෙන එක නා. අන්න ගත්තා හරි අවුලක් නැහැ. මේකේ ඉතින් දෙයනේ මෙතන y ගන්න නැහැ නේ. මෙතන y තියෙනවා x නයි මෙතනට එකයි. හරි. වැඩේ කොට. එහෙනම් දැක්වා. එහෙනම් ගොඩාක් කූපෝ කියා මේ ලස්සනට උත්තරේ ඉවර කරන්නේ කූ ගු සමානයි x වර්ග y වල පළවෙනි බලය හරි එතනට දාන්න ඕනේ නැහැ. දැම්ම නැත්නම් අවුලක් නැහැ. හරි. අසන ගානක් ඔන්න ඔය ගානත් ඒ කියන්නේ කලින් කූපෝ ගානත් මේ බාර පේපර් එකට එනවා. ගොඩාක් දුගුණාකාරී හොයන්න එනවා. මම මතක් කළා අද. ඊළඟට මෙන්න මේ යන්ත්‍ර පහයි මිනිස් දින ගානක් එනවා. මෙන්න මේ මිනිස් දින ගාන උදලා ගිහින් ඕකටත් අරුවක් දාලා. ඔය අනිවාර්ය ගණන්. යන්ත්‍රයකින් කුඹුරු යායක අස්වනු නෙලීමට පැය 6ක් ගත වේ. යන්ත්‍රයක් තියෙනවලු. හරි යන්ත්‍රය තියෙනවා. කුඹුරු යායක් තියෙනවා. හරිනේ. අස්සක් ගන්න පැය 6ක් යනවලු. බලන්න කොච්චර ලේසිද කියලා. යන්ත්‍රයක් තියෙනවා යන්ත්‍රකින් කුඹුර අස්සක් ගන්න පැය 6යි. මොකක්ද කියන්නේ? එවැනි යන්ත්‍ර තුනකින් මෙම යායේ අසවනු නෙලීමට ගත වන පැය ගන්න කොපමණද? දැන් මට මේ වගේ යන්ත්‍ර තුනක් තියෙනවා. හරි. බලන්න එකකින් පැය 6යිනේ. මං ගාව යන්ත්‍ර තියෙනවා තුනක්. එහෙනම් 6 බෙදනවා 3ෙන් උත්තරේ කීයේ? 2යි. පැය 2යි. අන්න කතාව. දැක්කද? එකකින් පැය 6යි. දැන් එකකින් දැන් ඇයි යන්නේ? එක යන්ත්‍රයක් තීද්දි පැය 6ක් නම් වැඩේට යන්නේ. මම ගාව යන්ත්‍ර තුනක් තියෙද්දි මේ මට පැයක් යනවාද මට ඉච්චරලා යනවා සසංගාල තුනම දැම්මා ටින්ගාලා ආවා වැඩේ කොට ඒ කියන්නේ එකකින් පැය 6යි නම් මෙතන තුනක් තියෙනවා 6 3ෙන් බෙදුවා 2යි ඒ කියන්නේ දැන් වැඩේට යන්නේ තුනම දාලා තියෙන එකටම දාලා තියෙන තුනම දාලා තියෙන එකට පැය දෙකෙන් වැඩේ ඉවරයි පැය දෙකෙන් වැඩේ ඉවර වෙනවා එකේ සිට තුන දෙක සංඛ්‍යා ලියා ඇති සර්වසම කාඩ්පත් තුනක් සහිත පෙට්ටියකින් සසම්භාවී ලෙස කාඩ්පතක් ඉවතට ගැනීමේදී ඔත්තේ සංඛ්‍යාවක් ලියා ඇති කාඩ් පතක් ලැබීමේ සම්භාවිතාව ලියා දක්වන්න. විශේෂිත ප්‍රතික් සංඛ්‍යා ලියා ඇති සර්වසම කාඩ් පත් තුනක්. මෙන්න කාඩ් පත් තුනක් තියෙනවා. 1 2 3. මේ සර්ව සමයි කියන්නේ මේ ඔක්කොම සමානයි කියන එක හොඳේ. කාඩ් තුනම සමානයි කියන එක. අහමුලෙස කාඩ් පතක් ඉවතට ගැනීමේදී ඔත්තේ සංඛ්‍යාව. මෙතන එක්කෙනයි මෙතන එක්කෙනයි. තුන දෙකයි. හරි. ඔයාගේ උත්තරය හරි. බලන්න. මගුවේ දී ඇති තොරතුරු භාවිතයේ මූල 90 පළමු සන්නිකර්ෂණය සොයන්න. පළමු සන්නිකර්ෂණයට හොයන්නේ කොහොමද? පළමු සන්නිකර්ෂණයට කොහොමද හොයන්නේ? පළමු සන්නිකර්ෂණය කියන්නේ මොකක්ද ඔය? මහා ලොකු දේවල් නෑ. හොඳේ මේ මූල 90 යගේ ආන්නේ. ඔය සන්නිකර්ෂණ ඔය වචන වැඩක් නෑ. මේ කතාව ආන්නකෝ. මෙයාට දෙපැත්තේ ඉන්න වර්ග සංඛ්‍යා දෙකක්. හවුද? මේ පැත්තෙන් ඉන්නවා 100. හරිනේ? මේ පැත්තෙන් ඉන්නවා කවුද? 81. නැද්ද? 181යිනේ. 100 මූල 10යි. 81 මූල 9යි. මූල කියන්නේ 9 වැඩි කිරීම ඒ කියන්නේ 81 අදින්නේ කොහමද? 9 වැඩි කිරීම 9නේ. එමෙ ඉලක්කමෙන් වැඩි කරාම ඒ කියන්නේ 9 9ෙන් වැඩි කරාම 81යි. මෙතන 10 10න් වැඩි කරාම 100යි. ඒ කියන්නේ 81 මූල ඇවිල්ලා 9යි. 100 මූල ඇවිල්ලා 10යි. හරිනේ? ඒ කියන්නේ 9 වර්ග කරාම තමයි 81 වෙන්නේ 10 වර්ග කරාම තමයි 100 වෙන්නේ. වර්ගේ තරහකාරය කවුද? මූල.
ඒ කියන්නේ 100 මූල කියන්නේ 10යි. හරිනේ. එතකොට මෙතන 9යි. මෙතන 10යි. දැන් මෙයා ළඟ කාටද? මෙයා ළඟ මෙතන ગેප් එක කීයේ? මෙතන ગેප් එක 9යි. මෙතන ગેප් එක 10යි. ඒ කියන්නේ මෙයාට ටිකක් ළඟයි. මේ පැත්ත ළඟයි නේ. 81කට ළඟයි. 81කට ළඟයි කියන්නේ අනිවාර්යෙන්ම මෙයා 9.5ක් හෝ 9.4ක් වගේ වෙන්න ඕනේ. බලන්න මේ උත්තරයක් තියෙනවද කියලා. බලන්න තියෙනවා මේ 9.5 සමාන 90.25 කියලා. 9.5 සමානයි 90.25 කියලා මේ පුටුවක් තියෙනවා පේනවද? මෙන්න මෙහෙම. ඒක ගණන් අමාරුද? දැන් ඔය ඉර ගහන්න ඕනේ කීයටද? දැන් ඔය ඉර ගහනවා නම් ගහන්න ඕනේ කීයට? ඉර ගහනවා නම් ගහන්න ඕනේ 90.25 පාට. මෙන්න මේකට ඉරක් ගැවුවම හරි. මේක තමයි උත්තරේ. මෙයාට ගහන්න නැහැ හොඳේ. 90ට ළඟ මෙයා 90ට කිට්ටු මෙයා. මෙයා දුරයි. බලන්න 90න් අඩු කරන්න මේ 88.3යි 10න් 6ක් 4යි 9න් 3ක් 6යි 9න් 8ක් 1යි අනේ අනික මෙතන 88ද තියෙන්නේ ඕ කොහොමද දුරයි වැඩක් නෑ මේ මෙතන 88 තියෙන්නේ මෙතන කෙලින්ම 90ම තියෙනවා මේ ඉතින් ඒක තමයි උත්තරේ ආයි 88ක් දිහා හැරි හැරි බලන්න මොකටද අපිට පිස්සුවක් තියෙනවනේ උරතුරු ඇසුරෙන් xy z අගේ සොයන්න අන්න ලස්සන ගාන අංග සම මේ ත්‍රිකෝණෙට මෙන්න මේ අඳින මම මේ අඳින ත්‍රිකෝණේ තියෙනවානේ මෙතන 61යි මෙතන 59යි මෙතන 60යි අංග සමයි කියන එකේ තේරුම මොකද්ද අංග සමයි කියන එකේ තේරුම තමයි දැන් මෙයා සමානයිනේ මෙයාට එනේ එයාගේ මේ බලන්න මේ ඉර ගහපු එක මේ මෙයා සමානයි මෙයාට මෙයා සමානයි මෙයාට දැක්කනේ එහෙනම් මෙයාගේ මෙන්න මේ තනි ඉර ගහපු මේ දැන් ත්‍රිකෝණේ මාරු කරලා තියෙන්නේ හොඳේ දැන් මෙතන මේක මාරු එයා අපිට පටලන්න ත්‍රිකෝණේ අනිත් පැත්ත ගහලා ඇඳලා තියෙන්නේ මේ දැන් මෙතන ඉර තියෙන එක මේ ත්‍රිකෝණේ තියෙන්නේ මෙතනට මේ පාදේ ටර්න් එක රවුමක් ගහලා මේ පැත්තට දාලා ඒ අපිට වැරද්දක් දැන් අපි වරද ගන්නවද නෑ අපි මොකෝ ගන්න මේ ඉරට ඉස්සරහින් තියෙන්නේ කවුද මෙන්න මේ 60 හරි එහෙනම් මෙයාගේ ඉරට මේ ඉරට ඉස්සරහින් තියෙන්නේ කවුද මෙන්න මේ y එහෙනම් y සමානයි කීයද මේ ඉරට ඉස්සරහින් තියෙන්නේ 60යි නම් මෙයාගේ ඉරට ඉස්සරහින් තියෙන්නේ y නම් y සමානයි 60යි ඇයි අංග සම ත්‍රිකෝණ වල අනුරූප අංග සමානයි ඒ කියන්නේ මෙයාට අනුරූප එක්කෙනා කියන්නේ මෙයා වගේ මෙයාගේ එක්කෙනා තමයි මෙයා. අයි මෙයාගේ ඉස්සරහින් ඉන්නේ මෙයානේ. දැක්කද? එහෙනම් ගමු x හොයන්න යන්න. x හොයන්න කොහොමද? මේ බලන්න ඉරි දෙක. ඉරි දෙක ඉස්සරහින් ඉන්නේ කවුද? 61. මේකේ මෙන්න ඉරි දෙක. මෙන්න ඉස්සරහින් ඉන්නවා කවුද? x. අවුලක් නැහැනේ. ඉරි දෙක එක නම් ඒ ඉරි දෙක හරි. එහෙනම් x සමානයි 61යි. වැඩේ කොට. දැන් x හරි y හරි. ඒ කියන්නේ 60 හරි 61 හරි. ඉතුරු එක්කෙනාට මේ ඉස් එක්කෙනාට ඉස්සරහා ඉන්නේ. මෙයාට ඉස්සරහා 59. ආන්න උත්තරේ දැක්කද? තරුවක් දාගන්න ඕකත් පේපර් එකේ අනිවාර්යයෙන්ම තියෙනවා. ඕවා නැති O level paper නෑ. ඝන සිලින්ඩර් එක අරය 7යි. ඔන්න ගාන සිලින්ඩර් ගානක් සුපිරි. ඝන සිලින්ඩර් එක අරය 7 සෙන්ටිමීටර්ද? මෙතන ඉඳන් මෙතනට 7යි. අරයනේ. ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතනට 7යි. උස සෙන්ටිමීටර් 2යිද? ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතනට 2 සෙන්ටිමීටර 2යි. වේ ෆයි අගය සඳහා 722 ගෙන ඒ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සොයන්න. අර r ද උස h ද වල ඝන සිලින්ඩර් එක වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සූත්‍රයේ දීලා තියෙනවා දෙයනේ. අන්න සූත්‍රයේ දීලා තියෙනවා වක්‍ර පෘෂ්ඨයේ කියන්නේ සිලින්ඩරේ ඒක ලස්සනට දීලා තියෙනවා. සිලින්ඩරේ බලන්න. සිලින්ඩරේ
වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය වප සමානයි 2πrh. හරිනේ. අහන්නේ වර්ගඵලයනේ. එහෙනම් 2π කියන්නේ කීයද? 7න් 22යි. r දන්නවා. r කීයද මේ? r 7යි. h උස 2යි. මේ අතට මේ අත කැපුවා. 22 වරක් 2 44යි. 44 ව 2 88යි. वर्ग सेंटीमीटर කියලා දාන්න උත්තරේ මාරයි. අන්න මාරු. නැකල්. අද ගන්න ඕන මේ රූපයක් තියෙන වැදගත්. මේ පාද දෙක සමානයි කියලා මෙයා x කියලා තියෙනවා. අහන්නේ x. මේ පාද දෙක සමානයි නම් ඔයාලා දන්නවා මේ ඉතින් මම කියලා දුන්නා. පාද දෙකක් සමානයි කියලා දීපු ගමන් මෙයා x නම් එක්කෙනෙක් x නම් මෙයා x නම් මේතර මෙයාට ඉස්සරහින් තියෙන එක්කෙනා x නම් මේ මෙන්න මෙතෙන්ට තියෙන මෙයාට ඉස්සරහින් තියෙන එක්කෙනා මොකද්ද වෙන්නේ? x නැද්ද? මේ දෙන්න සමානයි. පාද දෙක සමානයි නම් ඊට අනුරූප කෝණ දෙකක් සමානයි. දැක්කද? එහෙනම් මෙයා මේ දෙන්න සමානයි නම් මෙයා x නම් මෙයාත් x. හරිනේ. ක්‍රමයක් තියෙනවා වෘත්ත චතුරාශ්‍රය වල. දැන් මෙන්න මේ වෘත්ත චතුරාශ්‍රයේ සම්මුඛ කෝණවල ඓක්‍ය කීයේ? මේ දෙන්නගේ එකතුව. හොඳ මේ හතරම එකතුව 360යි. ඒක ඇත්ත. මම කියන්නේ මේ මෙන්න මේ දෙන්නගේ එකතුව. මේ දෙන්නගේ එකතුව 180යි. ඒ කියන්නේ 180ෙන් අඩු කරමු 65. දැන් 5යි මෙතන 7යි 7න් 6ක් 1යි. මෙතන 1යි. ඒ කියන්නේ මෙහා 115යි. ආයේ මේ දෙන්නගෙත් එකතුව කීයේ? මේ දෙන්නගෙත් එකතුව ඇයි? සරල රේඛාවක් මත පිහිටි මේ මෙහෙමනේ තියෙන්නේ. මොනවම තියෙන්නේ. මෙහා 115යි මෙහා x. මේ ඔක දැන් තේරෙන්නේ නැන්දොත් මෙන්න මෙහෙම නැන්දොත් තේරෙනවනේ. ඔන්න ඕක. නැත්නම් තේරුන්නේ නැහැ කියයි. ඕකේ තේරුම මොකද්ද? සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණ. සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණක් කීයද? 180යි. සරල රේඛාවක් මත පිහිටි බද්ධ කෝණක් 180යි. ඒ කියන්නේ x ධන 115 සමානයි 180යි. ඒ කියන්නේ x තනි කර 115 එහා පැත්තට දැම්මා. ආයෙ x එනවා x සමානයි 65යි. easy ඈ.